සුබ දවසක්. අද අපි කතා කරන්නේ Toyota Alion සහ Premio. එවැනි කාර් වල සාමාන්‍යයෙන් ඔයාලලඟත් ඇති කාර් එකක්. කාර් එකේ සමහර විට සමහර ඇතම් අවස්ථාවල රැක්කින් වගේ සද්දයක්. රැක්කින් එනකොට අපිට දැනෙනවා නිකන් අර යකඩ ගැටෙන හඬ වගේ ඇහෙනවනේ. ඒකට රැක්කෙන්ද එතකොට ටයර් රොඩෙන් කියලා ඔය වගේ විවිධ අදහස් අපේ ඔළුවට එනවා. නමුත් අද අපි කතා කරන්නේ ඒ Alion එකේ එහෙම නැත්නම් Premio එකේ ස්ටීරියන් කොලම් එක ළඟ එනවා මේ ඩැම්පර් කියන කොටසක්. ඒ කියන්නේ මෝටරේත් කොලම් මේ කොටසත් සම්බන්ධ වෙන තැන මේ ඩැම්පරේ paludu වෙනවා. යම්කිසි කාලයක් ගියාම paludu වෙන paluduත් සමගම අර එකිනෙකට මේ ඩැම්පරේට සෙට් වෙන කොටසින් කෙලින්ම යකඩ දෙක ගට්ටනේ වෙලා ගැටිලා ඒ හඬ අසාමාන්‍ය වෙලා යනවා. උඩාත් දුරට රැක්කෙන් වගේ තමයි ඇහෙන්නේ. නමුත් මේ ඩැම්පර් කොටස රීප්ලේස් කරපුවාම එහෙම සද්දේ යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන්. ඒ තමත් මේ කුඩා රිපෙයාර් එකක් තියෙන්නේ. ඒ පිළිම තමයි අද දින මේ අපේ වීඩියෝ එක.